සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි. සදහැවත් පින්වත්නි, අදත් ඔබ සෙනසුරාදා සිත්නි තසපුයේ ධර්ම දේශනාවට සූදානම් වෙන මේ මොහොතේ ඔබට පින්වත්නි තාමත්ම සතුටින් ධර්මයෙන් ලබන්නා වූ ඒ සැනසීම අද දවසත් සලසා ගන්නට මේ දේශනාව සහ දේශනාවෙන් අනතුරුව සිදුවෙන ධර්ම සාකච්ඡාව උපකාර වේවා කියලා ආශිර්වාද කරමින් සිහිපත් කරන්නම් අද දායකත්වයේ දරන්නේ කවුද කියලා. කඩවත ගෝණහේන රුප්පාගොඩ පාරේ අංක 146න් 17 ඒ නිවසේ පදිංචි පින්වත් යු හෙට්ටිආරච්චි ඇතුළු ඒ පින්වත් පවුලේ සියලු දෙනා විසින්. ඉතින් අද දවසේ ඒ ඇත්තන්ගේත් සත්තරමුණු සඵල වේවා කියලා අපි ආශිර්වාද කරමින් ඔය ඇත්තන්ට පින්වත්නි කියා දෙන්නට සූදානම් වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ උතුම් දේශනා අතර බොහෝම සුවිශේෂ දේශනා කීපයක් තියෙනවා. අද දවසේ ඔබට සංස්කරණය අද දවසේ ඔබට කියා දෙන්න බලාපොරොත්තු වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ දේශනා අතර බොහොම පුංචි දේශන සඳහන් වෙන කුද්දක නිකායේ කුඩා දේශනාවක්. ඉතිඋත්තක පාළියට අයිති. පින්වත්නි, මේ සූත්‍රයේ නම පඨම ජන කුහන සූත්‍රය. සූත්‍රයේ නම පඨම ජන කුහන සූත්‍රය. මේ දේශනාවේ ඊටාම පැහැදිලි තමන්ගේ ශ්‍රාවකයාගේ අවංක භාවය ගැන තමන් වහන්සේ බලාපොරොත්තු වෙන විදිහ, ඒ වගේම මේ ශ්‍රාවකයාට සැබවින්ම මේ බුදුසසුනේ ප්‍රතිඵල ලබන්නට අවශ්‍ය නම් ඒ ප්‍රතිඵල ලැබීම සඳහා යා යුතු නිවැරදි අවංක මඟ පෙන්වන උතුම් දේශනාවක් මේ දේශනාව. පින්වත්නි, අපිට මේ උතුම් පඨම ජනකුහන සූත්‍රය ඇසුරින් අද බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන් විශේෂයෙන්ම විමසිය යුතු, අද කාලෙටම ගැලපෙන, අපි ගිහි පැවිදි සියලු දෙනාටම උපකාර වෙන විශේෂ දේශනාවක් මේ සූත්‍රයේ. කෙටි වුණත් ඒ වටිනාකම හින්දම අපි හිතුවා මේ ගැන සාකච්ඡා කරන්නට ඕනේ කියලා. බුදුරජාණන් වහන්සේ මේ දේශනාවේදී පින්වත්නි අවවාදයක් කරන්නේ. උන්වහන්සේ වදාලා නයිදම් භික්කවේ බ්‍රහ්මචරියං උස්සති ජන කුහනත්තං ජන ලපනත්තං ලාභ සක්කාර සිලෝකානි සංසත්තං ඉති මං ජනෝ ජානාතුති අතකෝ ඉදං භික්කවේ බ්‍රහ්මචරියං උස්සති සංවරත්තංච පහනත්තංචාති. මේ වාක්‍ය තමයි බුදුරජාණන් වහන්සේගේ මේ පඨම ජනකුහන කියන සූත්‍රයේ තියෙන ප්‍රධානම ඒ දේශනාව. ඒ අවවාදය ඔච්චරයි. එතකොට ඒ අවවාදයම තවත් ආකාරයකින් ගාථා දෙකකින් කියනවා. ඒ ගාථා දෙකයි මේ කිව්ව වාක්‍යයයි විතරයි පින්වත්නි මේ සූත්‍රයේ පුරාම තියෙන්නේ. මේ වචන ටික අපිට හිතන්න ලොකු අවවාදයක් සලසලා දෙනවා කියන එක අපිට දැනෙනවා. හින්දා අපි හිතනවා මේ කාරණාව හොඳින් විමසන්න සියලු දෙනාම ගිහි පැවිදි සියලු දෙනාටම හේතු වෙනවා කියලා. දැන් බලන්න පින්වත්නි, මෙතනදී බුදුරජාණන් වහන්සේ වදාළේ ජනතාව විස්මයට පත් කරන්න, ජනතාව පුදුමයට පත් කරන්න.
ඒ වගේම ජනතාව ලව්ව තමන්ගේ ಗುಣ කියව ගන්න කවුරු හරි කෙනෙක් මේ බුදුසසුන තුළ වැඩපිළිවෙල අනුගමනය කරනවා නම් ධර්ම මාර්ගයේ හැසිරෙන්නේ ජනතාව පුදුමයටපත් කරන්න ජනතාව ලව්ව තමන්ගේ ಗುಣ කියා ගන්න නම් ජන කුහනත්තං ජන ලපනත්තං ඊළඟට කියනවා ලාභ සක්කාර සිලෝකානි සංසත්තං ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා ආදී දේවල් ලබන්න ඒවාම බලාපොරොත්තුවෙන් නම් යම්කිසි කෙනෙක් මේ බුදුසසුනේ ධර්මයේ හැසිරෙන්නේ ඉතිමං ජනෝ ජානාතු මාව මේ විදිහට ජනතාව දැනගනීවා කියලා ජනතාවට පේන්න නම් මේ ධර්මයේ හැසිරෙන්නේ බුදුරජාණන් වහන්සේ වදාලා එවැනි අරුතකින් මේ ධර්මයේ හැසිරෙන්න තථාගතයන් වහන්සේලා ධර්මයේ කියා දීලා නැහැ කියලා. උන්වහන්සේලා සතිපට්ඨාන කියලා දුන්නේ ඔය කියපු අරමුණට නෙමෙයි. උන්වහන්සේලා පංච ඉන්ද්‍රිය පංච බල ආදී කියලා දුන්නේ ඔය කිව්ව අරමුණට නෙමෙයි. එතකොට බුදුරජාණන් වහන්සේලා සතර සම්‍යක්ප්‍රධාන වීරිය ගැන කියලා දුන්නේ සතර ඉරිදිපාද ගැන කියලා දුන්නේ ඔය කිව්ව අරමුණට නෙමෙයි. ඒ බොජ්ජංග ගැන පංච බල ඒ වගේම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මේ කිසිවක් ඔය කිව්ව අරමුණට බුදුවරු දේශනා කරලා නැහැ කිව්වා. ඒතර පින්වත්නි සීලය ආරක්ෂා කරන්න උන්වහන්සේ අපිට සිල්පද ටික කියලා දුන්නේ ඔය කිව්ව විදිහට ජනතාව පුදුමයටපත් කරන්න ජනතාව ලව්ව තමන්ගේ ಗುಣ කියා ගන්න ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා ආදී ආනිසංස කරගන්න ඉතිමන් ජනෝ ජානාතු ජනතාව මාව මේ විදිහට දැනගනිත්වා කියලා මිනිස්සු මං ගැන මෙහෙම දැනගන්න ඕනි කියලා. එහෙම හැඟීමකින් ධර්මයේ හැසිරෙන නෙමෙයි කෝ මේ බුදුරජාණන් වහන්සේගේ දේශනා සියල්ලම උන්වහන්සේ වදාලේ. මේ බ්‍රහ්මචර්ය මේ බුදුසසුනේ නිවන් මඟ තියෙන එකට නෙමෙයි කිව්වා. එහෙනම් මොකටද? අතකෝ ඉදම් බික්කවේ බ්‍රහ්මචර්යං උස්සති සංවරත්තංච පහානත්තංච මේ බුදුරජාණන් වහන්සේලාගේ ධර්මයේ තියෙන්නෙම සංවර කිරීමටයි ප්‍රහාණය කිරීමටයි කියන දෙක ආනිසංස කරගෙන කිව්වා. ඒතර සංවරයයි ප්‍රහාණයයි කියන දෙකම ආනිසංස කරගෙන ධර්මයේ හැසිරෙන ශ්‍රාවකයා අර කිව්ව ආකාරයට ජනතාවට පේන්න හරි ජනතාවගේ ප්‍රශංසා ලබන්න හරි ජනතාව ලව්වා තමන්ගේ ගුණ අනිත් අයට කියවන්න හරි ලාභ සත්කාර ලබන්න හරි නම් මේ ධර්මයේ හැසිරෙන්නේ එතන සංවරය නෙමෙයි තියෙන්නේ එතන අසංවරයක් තියෙන්නේ. එතන ප්‍රහාණයක් නෙමෙයි තියෙන්නේ එතන තව තවත් කෙලෙස් ඇවිසීමක් තියෙන්නේ. ඉතින් ඒ නිසා ධර්මයේ හැසිරෙනවා කියනකොට පින්වත්නි අද අපිට සියුම් විදියට අපේ මනස වැටෙන තැනක් මේක. අපි දන්නවා සමහර වෙලාවට මිනිස්සු හරි කැමති ස්වාමින් වහන්සේලා දිහා බලනකොට උන්වහන්සේලාගේ අල්පේච්ඡ ගති උන්වහන්සේලාගේ සංවරය උන්වහන්සේලාගේ නිවුණු බව දකින්න. එතකොට ඒ දැකලා උන්වහන්සේලාට සාමාන්‍යයෙන් ප්‍රශංසා කරනවා. හරි කැමති. එතකොට දැන් දන් දෙන අය වුණත් ගොඩාක් වෙලාවට දාන දෙන්න සොය යන්නේ ඔය විදිහේ සංවර බවක් තියෙනවා නම් අන්නේ වැනි තැනට තමයි වැඩියෙන්ම මේ උදව් උපකාර කරන්නේ. එතකොට අසංවරය තියෙන තැනට මිනිස්සුන්ගේ හිත නැමෙනවා අඩුයි. අසංවර භික්ෂුවකට ලැබෙන ලාභ සත්කාරයට වඩා සංවර වූ භික්ෂුවට ලැබෙන ලාභ සත්කාරය වැඩි. එතකොට මේ දැන් ධර්මයේ හැසිරෙමින් යම් සංවරයක් හැදෙනකොට යම් කිසි විදියකට කෙලෙස් ප්‍රහාණය කරමින් මේ නිවන් මඟ තුල හික්මෙනකොට ඒ ලාභ සත්කාර ලැබෙනවා කීර්ති ප්‍රශංසා ලැබෙනවා කියන එක සාමාන්‍ය දෙයක්. එතකොට ඒ ලැබෙන එක ඉලක්ක කරගෙන ඒ සඳහා කියන අරමුණිනුත් කෙනෙකුට පුළුවන් නිවන් මඟ හැසිරෙන්න. දැන් අපි දන්නවා පින්වත්නි බුදුරජාණන් වහන්සේගේ කාලේ එක්තරා තවුසෙක් විදිහට ජීවිතේ ගත කරපු බොහොම ප්‍රසිද්ධ අපි දන්න කෙනෙක් තමයි බාහිදාරුචීරිය කියලා කියන්නේ. දැන් ওই බාහිදාරුචීරිය කලින් ආත්මික අවංකව ධර්මයේ හැසිරෙච්ච කෙනෙක්. බොහොම වීරියවන්තව තවත් ස්වාමීන් වහන්සේලා පිරිසක් එක්ක තාම අවංක සිතින් ධර්මයේ හැසිරෙච්ච කෙනෙක්. නමුත් දැන් මේ ගෞතම බුදුරජාණන් වහන්සේ පහළ වෙච්ච කාලේ මොකක්ද උනේ? මෙයා ඒ වෙළඳාම යන අතරේ දූපතට ගහගෙන එනවා කුණාටුවකට අහුවෙලා. එතකොට ඇඟේ ඇඳුන්නේ කන්න කෑමක් නැහැ. දවස් ගානකින් බඩගින්නේ. එතකොට දැන් මෙයාගේ තීච අසරණකමටම අර බිම වැල්ලේ වැතිරිලා ඉඳලා පස්සේ එතන තිබුණ විලකින් සෙවල ටිකක් අරගෙන ඇඟේ ගා ගන්නවා. ඇඟේ සෙවල ටික තට්ටු ගහගෙන
ඒ අර ඇඳුම් නැති නිසා. ඊට පස්සේ මෙයාට දැන් කෑම ටිකක් හොයාගන්න ඕනේ. පොඩි වළං කට්ටක් අහු හම්බුණා. මේකත් අරගෙන ගමට ගියා. දැන් මිනිස්සු බැලුවා අමුතුම ශ්‍රමණෙක්. මිනිස්සු පහදින්න යන්නේ එහෙම. කිසිම ඇඳුම් වලට තණ්හාවක් නැහැ. බලන්න අල්පේච්ඡකම පුදුම කෙනෙක් කියලා මිනිස්සු දැන් පැහැදිලා මිනිස්සු හරියට ලාභ සත්කාර දැන් දෙනවා. හරියට මිනිස්සු ඇඳුම් පිදුම් කරනවා පුදුම විදියට ගෞරවයෙන් පිළි අරගත්තා. මෙයා බැලුවා ඒක හරි පුදුම ක්‍රමේ. හරි වටිනවා. ඒ කියන්නේ අර වෙලඳාම යනකොට විච්චර මහන්සි වෙලා බොහොම දුක් විඳගෙන ගිය වැඩ පිළිවෙල දැන් මුකුත් නැහැ. දැන් මෙයාට ඇත්තටම මේ ධර්මයේ හැසිරෙන්න අල්පේච්ඡකම් හදාගන්න ගුණවත්කම් හදාගන්න කියලා ආපු ගමන නෙවෙයි කැම ටිකක් හොයන්න ආපු ගමනන්නේ. නමුත් දැන් මිනිස්සු අර තවුසෙක් හැටියට පිළි අරගෙන ගුණධර්ම දියුණු කරන්නෙක් හැටියට පිළි අරගත්තු හින්දා යම් සංවරයක් හැදෙච්ච තණ්හාව ප්‍රහාණය කරපු කෙනෙක් කියලා හිතපු හින්දා දැන් මෙයාගේ ජීවිතේ දන්නේම නැතුව කැලෙත් එක්කම ඒ විදියට හැදෙනවා. ඊට පස්සේ මෙයා දැන් කාලයක් යද්දි බැලුවා මේ ඇඟේ හැමතැනම සිවල ගාගෙන මේක හරියන වැඩක් නෙමෙයි මේක හැමතිස්සෙම අයින් කරන්න විටින් විට මාරු කරලා මේ මහා කරදරයක් මේක. ඊට මෙයා හිතුවා මේකට සුදුසු හොඳ ඇඳුමක් හදාගන්න ඕනි කියලා. ඊට පස්සේ පින්වත්නි මෙයා දර කෑලි එකතු කරලා ඒ දර පතුරු වලින් ඇඳුමක් හදාගන්නවා. දාරුචීරිය කියලා කියන්නේ ඒකනේ දර වලින් හදාගත්ත ඇඳුමක් තිබුණේ දර පතුරු වලින්. දැන් මේ දරපතුරු ඇඳුම ඇඳගෙන මෙයා යනකොට මිනිස්සු බැලුවා දැන් සෙවල ඈත් කරලා දරපතුරු ඇඳගත්තා කියලා කියන්නේ සමහර විට මේ ශ්‍රමණයන් වහන්සේට ඇඳුම් ඕනේද දන්නෙත් නැහැ කියලා අර ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා දෙන්න ඕනකමට මිනිස්සු ඒ තියෙන හිතේ පැහැදීමට අනේ මේනන් රහතන් වහන්සේ නමක් කියලා තියෙන ගෞරවයට නොඑක් දේ ගෙනල්ලා පූජා කරද්දී සමහර මිනිස්සු ඇඳුනුත් ගෙනල්ලා දැන් පූජා කරනවා. ඒතකොට දැන් බාහිදාරුචිරිය ඇඳුම් දිහා බලලා හිතේ කැමැත්තක් තියෙන ඇඳුම් අඳින්න. නමුත් දැන් කල්පනා කරනවා මම මේ දරපතුරු සෙවල ඕවා ඇඳන් ඉන්නකොට තමයි මිනිස්සු මට මෙච්චර සලකන්නේ. ඒතකොට දැන් මම ඇඳුම් ඇඳොත් එහෙම මිනිස්සු මං ගැන ඔය විදිහට ප්‍රසාදේ නැති වෙලා යයි. මිනිස්සු ඊට පස්සේ බලයි තණ්හාවට අහු වුණා කියලා. දැන් ඊට පස්සේ මිනිස්සු දෙන සියලු ලාභ සත්කාර නැති වෙලා යයි. ඒ හින්දා මට ඇඳුම් නොගෙන ඉන්න තරමට තමයි මේ වෙලාවේ මගේ පැවැත්ම තියෙන්නේ කියලා හිතුවා. ඊට පස්සේ අර මිනිසුන්ට කියනවා අනිත් පැත්තෙන් කතාව අනේ ඕවට මට තණ්හාවක් නෑ ඕව අවශ්‍ය නෑ ඕව එපා. එහෙම පින්වත්නි තමහරලාට මිනිස්සු අනේ සාදු කියලා හරි ප්‍රසාදෙන් එතෙන්දි කතා කරලා මිනිස්සු දැන් ගිහිල්ලත් කියනවා බලන්න ඇඳුම් ගිහින් දීලවත් පිළිගත්තේ නෑ. පුදුම ගුණයක්නේ තියෙන්නේ පුදුම සංවරයක්නේ පුදුම අත්හැරීමක්නේ පුදුම අල්පේච්ඡකමන්නේ කියලා දැන් මිනිස්සු පහදී. ඒතර බලන්න යටින් තිබුණ වෙන කුහකකමක් දැන් මෙතෙන්දී ජනතාව ලව්වා මම මේ විදියට ඉන්නකොට මිනිස්සු මං ගැන තණ්හාව නැති කෙනෙක් කියලා දැනගනී කියලා ඒකයි අර ඉති මං ජනෝ ජානාතු මං ගැන මිනිස්සු මෙහෙම දැනගන්න ඕනේ කියලා ඒ විදියට තමන්ගේ ජීවිතය දැන් ගත කරනවා අර මිනිස්සුන්ට පේන්න ඕනකමට. ඒතර අපිට පේනවා පින්වත්නි දැන් ඔය බාහ්‍ය දාරුචීරිය ගත කරපු ජීවිතේ වගේ මිනිස්සුන්ට ඕන තරම් අනුන්ට පේන්න ඕනකමට ගුණ හදාගන්න පුළුවන්. දැන් එතනදී මිනිස්සු හිතාගෙන ඉන්න රහතන් වහන්සේ නමක් කියලා. එතකොට මිනිස්සු රහතන් වහන්සේ නමකට නිකලස් කෙනෙකුට තණ්හාව දුරු කරපු කෙනෙකුට තමයි දැන් මේ දන්පැන් පූජා කරන්නේ. ගිලන්පස සිව්පස පූජා කරන්නේ. එතකොට දැන් මේ නොඑක් දේ පූජා කරන්නකොට මිනිස්සුන් ඒ පැහැදීමෙන් නිකලස් කෙනෙකුට පූජා කරනවා කියන හැඟීමෙන් දෙද්දී ඔබ හිතන්න බාහ්‍ය දාරුචීරිය මහා හොරෙක් නෙමේද කියලා. ඒ කියන්නේ රහතන් වහන්සේ නමක් විදිහට ලෝකෙට පෙන්න රහතුන්ට හිමි දේ හොරෙන් ගන්නවා. මේක තනිකර හොරකමක්. ඒ නිසා අපිට පේනවා තමන් ළඟ නැති ගුණ ලෝකෙට පෙන්නමින් යම්කිසි කෙනෙක් උත්සාහ කරනවා නම් තමන් ඒ ලෝකේ ලාභ සත්කාර ලැබීම පිණිසම ලෝකයාට පෙන්වන්න ඕනකමටම සිල්ලාදී ගුණධර්ම රකින්නවා නම් එතනදි කරන්නේ හොරකමක්. එතකොට පින්වත්නි දැන් මෙතන යම්කිසි ප්‍රතිපත්තියක් නැතුව නෙමෙයි. බාහ්‍ය දාරුචීරියගේ ජීවිතය ගත්තම එතකොට එයා යම්කිසි විදියට දුෂ්කර ප්‍රතිපදාවක් රැක්කා. ඒ ප්‍රතිපදාවේ අර්ථය කෙලෙස් සංවර කිරීම කෙලෙස් ප්‍රහාණය කිරීම නෙමෙයි. එතන අසංවරයක් තිබුණේ. එතන ප්‍රහාණයක් නැහැ කෙලෙස් ඇවිස්සීමක් තිබුණේ. නමුත් දැන් කාලයක් යනකොට මෙයාට දැන් හැමෝම රහතන් වහන්සේ තණ්හාව දුරු කරපු කෙනා කිය දැන් හැමෝම වඳිනකොට ඔය ගැන කියනකොට
මෙයාගේ හිතෙත් ඇති වුණා හැමෝම දැන් ඉතින් මට මෙහෙම කියනවා. දැන් බලන් ගියාම ඇත්තටම මං තරම් දුෂ්කර ජීවිතයක් ගෙවන කෙනෙක් නැහැනේ මේ ගමේ. දැන් මේ මිනිස්සු ඔක්කොම දරු මල්ලොත් එක්ක විවාහ ජීවිත ගත කරගෙන මේ විදියට මේ කුඹුරු කොටාගෙන ඉන්නකොට මම එහෙම නෙමෙයිනේ. මම මේ කැලේට වෙලා හරියමං ඇඳුමකුත් නැතුව හරියමං කෑමකුත් නැතුව මම කොච්චර දුෂ්කර විදියටද මේ ජීවිතේ ගන්නේ. ඉතින් මේ මිනිස්සු කියන කතාවේ කාතකට ඇත්තකුත් ඇති. මේ මිනිස්සු මට රහතන් වහන්සේ කියන්නේ එහෙනම් දැන් මේ ලෝකෙනේ රහතන් වහන්සේ මම වෙන්නේ නැති ඇත්තටම කියලා අන්තිමට දැන් මෙයා අර රැවටීමෙන් ජනතාව මුලා කර කර හිටිය කෙනා අන්තිමට පස්සේ පින්වත්නි තමන්ගෙම හිත ගැන තමන්ට තේරුම් ගන්න බැරුව තමන්ම දැන් තමන්ට දෙනවා පට්ටම රහතන් වහන්සේ කියලා. එතකොට එහෙම රහත් නොවි තමන් රහත් වුණා කියලා බුදුරජාණන් වහන්සේ පෙන්වන අදිමාන්‍ය ඇති වෙනා ඉන්නවා. බාහිදාරුචිරිය මුලින් රැවටිල්ලක් කරත් පස්සේ යාට අදිමාන්‍ය ආවා. එතකොට පින්වත්නි අපි දන්නවා එතෙන්දී කලින් ආත්මික එකට ධර්මයේ හැසිරෙච්ච බ්‍රහ්මයෙක් ඇවිල්ලා මාර්ගي පෙන්වන ඔබ රහත් වෙනවා තියා රහත් වෙන මගවත් දන්න යන්න බුදුරජාණන් වහන්සේ ගිහිල්ලා මුණ ගැහෙන්න කියලා. දැන් මම ඔබට මේකෙන් කියන්නේ ඔය බාහිදාරුචිරිය එතෙන්දී පින්වත්නි තමන්ගේ ජීවිතේ ගත වෙන විදිහ ගැන තමන්ට තේරුනේ නැහැ, තමන්ට සිහියක් තිබුණේ නැහැ. එතකොට අර ලෝකෙට පෙන්නලා ලෝකෙන් ප්‍රශංසා ගන්න ඕනකමට තමන්ගේ ප්‍රතිපත්තිය ගෙනිච්චා. දැන් අද බහුතරයක් දෙනා අපි හොඳට හිතුවොත් දැන් පොයට අටසිල් ටික සමාදන් වෙන්න පන්සලට එන බහුතරයක් දෙනා අතරේ අවංකව මම මේ කියන්නේ දැන් බාහිදාරුචිරියට කල්යාණ මිත්‍රයෙක් ඇවිල්ලා බ්‍රහ්ම ලෝකෙන් ඇවිත් කිව්වට පස්සේ ඔබ රැවටිලා ඉන්නේ ඔබ මේ ලෝකයට රවට්ටනවා කියලා එයාට තමන් ගැන හිතන්න නිහතමානීකමක් තිබුණා. මෙයා කියන කතාව ඇත්තද කියලා. එහෙම නැතුව මේ අනේ යන්නවා අපුවතක් බලාගෙන කියලා කිව්වනම් අදටත් සසරේ අදටත් නිරේ මොකද රහතුන්ගේ දේ හොරගම් කර කර ලෝකය රවට හිටිය බාහිදාරුචිරිය අනිවාර්යයෙන්ම ඒ මොහොතේ ඒ විදියටම ඉඳලා මැරුණා නම් දැන් ඉන්නේ නිරේ. එතකොට පින්වත්නි මම ඔබට නිකන් කියන්නේ දැන් හිතන්න මේ පොයට අටසිල් සමාදන් වෙන්න යන අම්මට උනත් නිකන් හිත දෙනවනේ ලෝකෙට මං මෙහෙම යනවා දකින්නකොට ලෝකයා මට වැඳුම් පිදුම් කරයි ලෝකයා මට ගරු කරයි. දැන් ඔය අෂ්ටාංග පෝසත සීල් සමාදන් වෙන්න යන බහුතරයක් දෙනාගේ අපි දැකලා තියෙනවා අෂ්ටාංග පෝසත සීලේ යනු කුමක්ද කියලාවත් හරියට දන්නේ නැති අය දැන් ගෙදරදී සිල් සමාදන් වෙන්න හදිස්සි ඕනොත් සිල් ගන්න කැමති නෑ. මොකද අපිට ඇතැම් අය කියලා තියෙනවා එහෙම. ඒගොල්ලෝ කියනවා දැන් අපිටම තමයි වැඩ ටික කරගන්න වෙන්නේ. කියන්නේ අපිට දාන ටික බෙදන්න ගිලන්පසක් ගෙනල්ලා පිළිගන්නන්න කෙනෙක් නෑ. ඔය ඉන්න ළමයි ඕක කරන්නේ නෑ. එතකොට දැන් හිතාගෙන ඉන්නේ අටසිල් සමාදන් වුණාට පස්සේ අනිත් අයගෙන් උපස්ථාන ලැබිය යුතුයි කියලා. ඒතර එහෙම අනිත් අයගෙන් උපස්ථාන ලැබීම පිණිස කියලා හිතන් ඔබ සිල් රකින්නවා නම් මේ බුදුරජාණන් වහන්සේ මේ දේශනාවේ පෙන්නපු එක තමයි. ජන කුහනත්තං ජන ලපනත්තං ලාභ සත්කාර සිලෝකානිසංසත්තං ලාභ සත්කාර සිලෝ නොඑක් මේ කීර්ති ප්‍රශංසා බලාපොරොත්තුෙන් ඒකට ඒක කරලා තියෙන්නේ. දැන් අපි හිතමු සමහර අයට හැඟීමක් තියෙනවා පාංශු කුලයට හරි හාමුදුරුවෝ වැඩියට පස්සේ කියයිනේ හැම පොයෙටම මේ උපාසකම්ම සිල් රැක්කා. කිසිම දවසක අතෑරියේ නැහැ පොය දවසට අනිවාර්යයෙන්ම පන්සලේ දැන් අර ඒ වගේ අර තමන් ගැන හාමුදුරුවෝ ප්‍රශංසා කරන දේ බලාපොරොත්තු වෙන සමහරලාට පන්සලට නිතර යන්නේනවනම් ඒ සිල් සමාදන් වෙනවනම් ඒ හැම දෙයක් පිටිපස්සෙම තියෙන ඔය අරමුණ. අපි ගොඩාක් දකින දෙයක් තමයි දුස්සීල කෙනා තමන්ගේ දුස්සීලකම ලෝකෙට හංගනවා වගේම ඒකේ අනිත් පැත්ත විරුද්ධ පැත්ත වගේ සිල්වත් කෙනා ලෝකෙට පෙන්වන්න උත්සාහ කරන පුදුමාකාර හිතක් මේක. ඒ කියන්නේ අපේ හිතේ තියෙන දුස්සීලකම අපි ලෝකෙට හංගන එකේම ඒකෙම සමානකම කියලා හිතා ගන්න ඔබ. ඒ කියන්නේ කෙනෙක් දුස්සීලව ඉන්න කාලේ යා තමන්ගේ දුස්සීලකම් ලෝකෙට හොරෙන් හංග කළා කියන එකමයි සිල්වත් වුණාට පස්සේ ලෝකෙට පෙන්න කරනවා කියන එකේ ප්‍රතිඵලය. මේ දෙකම එකයි. ඒතර මේ දෙකේම තියෙන කුහකකමක්. ඒ දෙකේම තියෙන සංවරයක් නෙමෙයි අසංවරයක්. ඒ දෙකේම තියෙන කෙලෙස් වල ප්‍රහාණයක් නෙමෙයි කෙලෙස් තව ඇවිස්සීමක්. ඉතින් අපි ඔබට මේ වෙලාවේ කියා දෙන්නම් ඔය සීලයක් ආරක්ෂා කරනකොට භාවනා කරනකොට ලෝකෙට පේන්න උත්සාහ කරනවා නම් ඔබ ලෝකයෙන් ප්‍රශංසා ගන්න ලෝකයෙන් වැඳුම් පිදුම් ගන්න ලෝකයෙන් සත්කාර ගන්න නම් මේක කරන්නේ මේ පඨම ජන කුහන සූත්‍ර බුදුරජාණන් වහන්සේ වදාළේ පින්වත්නි එහෙනම් අපිටමයි. අපි එහෙම කරනවා නම්
gedara භාවනා කරන්නේ තමන් විතරක් නම් තමන් තමන්ගේ හිතින් අහන්න. ඔබ පින්වත්නි මේ වෙලාවේ මේ දේශනේ ශ්‍රවණය කරන ඔබ සමහර විට ඔබේ gedara වෙන අය නෙමෙයි ඔබ විතරමයි භාවනා කරන්නේ. ඒතර ඔබට සියුම් හැඟීමක් තියෙනවා. අනිත් අයට වඩා මම ශ්‍රේෂ්ඨයි. අනිත් අය මට ගරු කරන්න ඕනේ. බැරි වෙලා හරි දැන් ඔබ gedara භාවනා කරන එකම කෙනා විදියට ඉද්දි අනිත් අය දුස්සීල විදියට ඔහේ විසිරිච්ච හිත්වලින් ඉද්දි ඒ අය ඔබට වඩා බොහොම පල්ලෙහා මට්ටමක ගුණධර්ම තියෙද්දි ඔබට හිතෙනවා අනිත් අයට වඩා මම ශ්‍රේෂ්ඨ නිසා ඒගොල්ලෝ මට ගරු කරන්න ඕනේ කියලා. බැරි වෙලා හරි තමන්ගේ දරුවෝ, තමන්ගේ ස්වාමියා හෝ තමන්ගේ බිරිඳ තමන්ට ගරු කරන්නේ නැත්තම් තමන්ට හැඟීමක් එනවා මම මේ ගෙදර භාවනා කරන උසස් කෙනා. මම තමයි මේ ගෙදර බොහොම වටින ජීවිතයක් ගත කරන කෙනා. මේ මිනිස්සු මට කිසිම ගෞරවයක් නැහැ. ඒක සමහරවිට ඊට පස්සේ ධර්මයේ නාමයෙන් උද්දා ගන්නවා ගාගෙන මෙහෙම. මේ මිනිස්සු මට කිසි ගෞරවයක් නැහැ. ඒ වුණාට මම සිල්වත්. මම භාවනා කරනවා. දැන් මට කිසිම ගෞරවයක් නැතුව මේගොල්ලෝ මෙහෙම කතා කරද්දි මේ මිනිස්සුන්ට පව් පිරෙනවනේ. දැන් මම භාවනා කරන හින්දා මම සිල් රකින්න හින්දා මේගොල්ලෝ මට මේ විදියට අගෞරවයෙන් කතා කරනකොට මේගොල්ලන්ට පව් පිරෙනවා. අර ඒගොල්ලන්ගේ පව කියන එක ඉස්සරහට දාලා ඒ තමන්ගේ ගෙදර ඉන්න අනිත් සමාජිකයන්ට පව රැස් වෙනවා කියන එකේ නාමයෙන් ඒ අය මට ගෞරවයෙන් තොරව කටයුතු කරන්න එපා. ඒ අය මට ගරු කරන්න ඕනේ. මේ වගේ හැඟීම් ඇති වෙනවා නම් පින්වත්නි ඔබ හිතන්න ඔබට තියෙන්නේ මේ ගුණධර්ම දියුණු කිරීමත් එක්ක ලෝකයාගේ ප්‍රශංසා කීර්තිය සත්කාර හැවිල්ල. ඔබට ඔබේ ධර්ම මාර්ගයේ හැසිරෙන ඔබේ සීලය ආරක්ෂා කරන ඔබේ භාවනාව ඔබ තුල වැඩෙනකොට ඔබ කිසිසේත්ම තමන්ගේ ගෙදර සමාජිකයන්ගේ ගෞරවය ගැන හිතන්නේ නැහැ. ඒගොල්ලෝ කියන්නේ ගෞරවය ගැන හිතන්නේ නැහැ කියන්නේ ඒගොල්ලන් තමන්ට ගරු කරන්න ඕනේ කියන බලාපොරොත්තු ගොඩනගා ගන්නෙ නැහැ. එයාලා මට වර්ණනා කරන්න ඕනේ කියන බලාපොරොත්තු නැහැ. හැබැයි අපිට සමහරලාට පේනවා දැන් භාවනා කරන්න වාඩි වෙච්ච අය අතරේ උනත් වාඩි වෙලා පේන්න භාවනා කරනවා මම කියන්නේ. සමහරලාට දැන් මම මෙහෙම භාවනා කරනවා මෙයාලා දකි. ඒ වගේ අර හිත ඉන්නවා සමහරලාට භාවනා අරමුණ පිට ගිහිල්ලා. දැන් ළඟින් කෙනෙක් ගියා කියමු. ඒ ළඟින් කෙනෙක් යනකොට පවා ඒ කෙනා දැන් මාව දකින්නේ නැති. මම භාවනා කරනවා කියලා දැන් එයා හිතනවා ඇති. දැන් මම හරි ශ්‍රේෂ්ඨයි කියලා එයා දකින්නේ නැති. අර ඒ විදිහට හිතුවිලි එනවා කියන්නේ පින්වත්නි මේ ධර්ම මාර්ගයේ ඉස්සරහට දාගෙන අපි ලාභ සත්කාර කීර්ති වර්ණනා ප්‍රශංසා දැන් ඒව තමයි බලාපොරොත්තු වෙලා තියෙන්නේ. ඒ නිසා ජන කුහනත්තන් ජන ලපනත්තන් මේ ජනතාව පුදුම කරන්න ජනතාවට පෙන්වන්න ජනතාව ලව්ව තමන්ගේ ගුණ කියා ගන්න ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා ආදී අර්ථය කරගෙන ඉතිමා ජනෝ ජානාතු ජනතාව මාව මේ විදියට දැනගන්න කියලා පෙන්වන්න කිසිම දෙයක් මේ ධර්ම මාර්ගයේ කරන්න ඉතුරු වෙන්නේ නැහැ. ඒ නිසා පින්වත්නි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ ගිහි වුණත් එකයි පැවිදි වුණත් එකයි ලෝකෙට පෙන්න කළ යුතු නැහැ. එතකොට අපිට දැන් මෙතනදී සීලයක් රකින්න හිත නැඹුරු වෙච්ච ගමන් ඒක ටිකක් ලෝකයේ විශේෂයි. ඒ කියන්නේ මෙච්චර කාලයක් දුස්සීලව ගත කරපු කෙනාට දැන් සීලය ආරක්ෂා කරගන්න එක දුෂ්කර නිසාම ඒක පෙන්වන්න පොඩි කැමැත්තක් එනවා. දැන් මම ඔබට සංඝයාගේ පැත්තෙන් කියන්න මෙහෙම. අපිට මතකයි තරා ස්වාමීන් වහන්සේ නමක් අපිට හරිම වටින උපදේශයක් දෙනවා කැලේ ඉන්නකොට. මේ කැලේ ඉන්න ස්වාමීන් වහන්සේ ඒ කැලේට යන භික්ෂුවක් ගැන දෙන අපූර්ව උපදේශයක්. උන්වහන්සේ කියනවා දැන් ඔය සමහර ස්වාමීන් වහන්සේලා අපිට එහෙම ඕන තරම් ස්වාමීන් වහන්සේලා මුණ ගැහිලා තියෙනවා අපේ ජීවිතේ. පන්සල් ජීවිතේ වැඩ හිටිය හාමුදුරුවෝ. සමහරලාට පිරිවෙන්නවල උගන්නගෙන මහා ගෝලබාලයෝ ගොඩාක් එක්ක ගමේ ඔය දාන පාංශුකූල ආදී පිරිත් පින්කම් වලට ගිහිල්ලා ඒ වැඩ කරගෙන හිටිය පන්සල් වල හාමුදුරුවෝ. එහෙම ස්වාමීන් වහන්සේලා අද වෙද්දි පින්වත්නි අපිට මුණ ගැහිලා තිනවා ඇතැම් ස්වාමීන් වහන්සේලා ඔක්කොම අතහැරලා දාලා කැලේට ගිහිල්ලා භාවනා කරනවා. ගල්ලෙන් වල භාවනා කරනවා. එහෙම ඉන්නවා. දැන් අර ජනයා අතරේ කිසිම විවේකයක් නැතුව මිනිස්සුත් එක්ක පන්සල් ජීවිතේ අර සාමාන්‍ය පරිදි ගෙවපු භික්ෂුව ඒ සියල්ල අතහැරලා දැන් භාවනාවට යොමු වෙලා ඒ භික්ෂුව ඊට පස්සේ ඔබ දන්නවද අර ඔක්කොම අතාරින්න පුළුවන් වුණාට එක දෙයක් අතහැර ගන්න බැරුව තමයි කැලේ ඉන්නේ. මං කියන්නේ මේ හැමෝම නෙමෙයි බොහෝම හොඳට හිතලා බැලුවොත් හිත අහුවෙන තැනක් මේ. ඒ මොකද
දැන් අර පන්සල් වල තිබුණ අපිට ඒ එක්තරා ස්වාමීන් වහන්සේ නමක් කිව්වයි කියලා කිව්වේ මෙහෙම. උන්වහන්සේ කියන උන්වහන්සේට වාහනයක් තිබිලා තියෙනවා මේ පන්සලේ ඉනකොට. උන්වහන්සේ වාහන අතෑරලා තියෙනවා. උන්වහන්සේට නායක පට්ටම් තිබිලා තියෙනවා. උන්වහන්සේ නායක පට්ටම් අතෑරලා තියෙනවා. එතකොට උන්වහන්සේට ගොඩක් ගෝලියෝ ඉඳලා තියෙනවා. ගෝලියෝ අතෑරියා. මුළු ගමේම දායකයෝ අතෑරියා. දැන් උන්වහන්සේට කිසිම දායකයෙකුත් නැහැ. එතකොට උන්වහන්සේට තිබුණ පිරිකර, උන්වහන්සේට තිබුණ මේ පන්සල් සෙනසුන් ආදී සියල්ලම අතෑරියා. දැන් උන්වහන්සේට සමාජයෙන් අර තමන්ට කියලා දෙයක් හැටියට ඉතුරු වෙච්ච දෙයක් තියෙනවා නම් ඒ තුන්සිවුරයි පාත්‍රේ ওই ටික විතරයි. එතකොට පින්වත්නි මේ ස්වාමීන් වහන්සේ කියනවා මම අර වාහන, ස්ථාන, ගෝල බාලයෝ මේ හැම දේම අතහැරලා දැන් මං කැලේට ඇවිල්ලා දැන් මං ගස් යට සමහරලාවට ගල්ලෙන් වල ඉන්නවා. ඔහොම ඉන්නකොට මට නිකන් දන්නේම නැතුව සිතුවිලි එනවා අර මගේ දායකයන්, මගේ ගෝලයන්ට දැනගන්නවා නම් ඒගොල්ලෝ දැන් මං ඉන්න විදිය. මං දැන් මේ ගහක් යටක ඉන්නේ කියලා, මං දැන් ගල්ලෙනක ඉන්නේ කියලා ඒගොල්ලෝ දැනගන්නවා නම් එයාලට මං ගැන ලොකු ගෞරවයක් දැනේ. දැන් අර දැනගන්නවා නම් කියන සිතුවිල්ල එනවා. එතකොට දැන් මේකේ වෙලා තියෙන්නේ මොකද්ද? වාහන, ස්ථාන, ගෝලබාලය, මිනිස්සු ඔක්කොම අතහැරතැකි ප්‍රශංසාව අතරින්න බෑ. ඒක ඒ තරමටම හරි සැරයි ප්‍රශංසාව කියන එක. ඒතර ඒකෙන් අපිට මෙහෙමත් හිතෙනවා. එහෙනම් ප්‍රශංසාව කියන එක වාහන වලට වඩා වටිනවා. ස්ථාන වලට වඩා වටිනවා. මිල මුදල් වලට වඩා වටිනවා. දැන් ඔය කියන හාමුදුරන්ට බැංකු ගිණුමෙත් ගොඩාක් සල්ලි තිබ්බලු. ඒව ඔක්කොම අතහැරලා, ඒව ඔක්කොම ගෝලබාලයන්ට බෙදලා දීලා අතහැරලා ආවේ. ඒතකොට ඒ සල්ලි වලටත් වඩා ප්‍රශංසාව වටිනවා. ඒ කියන්නේ අර ඔක්කොම අතහැරතැකි ප්‍රශංසාව අතාරින්න බෑ. ඒක හොයනවා. එතකොට පින්වත්නි කැලේ ගහක් යටට ගියත් ප්‍රශංසාව අතහැර ගන්න බෑ කියලා කියන්නේ ඒ කැලේට ගියේ ප්‍රශංසාව අර්ථය කරගෙන ඒක ආනිසංස කරගෙන නම්, වර්ණනාව බලාපොරොත්තු වෙන්නම්, පිණ්ඩපාතේ වඩින්න කොම අතහැරලා දාලා මිනිස්සුන්ගෙන් ලැබෙන දෙයක් වළඳනවා කියන මානසිකත්වයට පිණ්ඩපාතේ හිත යොමුනේ ප්‍රශංසාව බලාපොරොත්තු වෙන්නම්, කුණු ගොඩවල් වල තියෙන සිවුරු කෑලි ටිකක් එකතු කරලා පාංශකුල සිවුරක් පරවගෙන ලෝකයට දැන් පෙන්වන්න උත්සාහයක් තියෙනවා නම් මම පරවන්නේ පාංශකුල සිවුර කියලා. එහෙම උත්සාහයක් එන්න පුළුවන් මේ බුද්ධ ශාසනය. ඒකයි දැන් අපි හිතමු කුණු ගොඩවල් වල සිවුරු කෑලි එකතු කරලා ඒ හදාගත්ත පාංශකුල සිවුරක් යම් භික්ෂුවක් පරවන් ඉන්නවා දකින්නකොට ඔබට අවංකව මේ ස්වාමීන් වහන්සේ ගැන පුදුම ගෞරවයක් ඇති වෙනවනේ. අනේ දෙයියනේ මේ හාමුදුරුවෝ මේ කිසිම විදිහකින් කඩවල් වල මේ වටින සිවුරු පාවිච්චි කරන්නේ නැතුව මේ කුණු ගොඩක තියෙන සිවුරු කෑල්ලක් පාවිච්චි කරන රෙදි කෑලි වලින් අරගෙන මහගෙන ඒව සෝදලා පිරිසිදුව මේ හාමුදුරුවෝ මේ විදිහට කිසිම මාන්නයක්, කිසිම ඇලීමක් නැතුව මේ වගේ පාංශුකුල සිවුරක් පාවිච්චි කරනවනේ කියලා ඔබට දැන් අර ස්වාමීන් වහන්සේ ගැන ලොකු ගෞරවයක් එන්න පුළුවන්. ඒතර පින්වත්නි අන්නේ ගෞරවය ඒ ස්වාමීන් වහන්සේට එතකොට ඒ කරන්නා වූ සැලකිල්ල භික්ෂුවක් හැටියට ඒ ස්වාමීන් වහන්සේ බලාපොරොත්තු වුණොත් ඒ පාංශුකුල සිවුර පොරවන් යද්දී දැන් මේ සිවුරු ඕනම් සිවුරක් ඒක පාංශුකුලද කඩෙන් ගත්තද කියලා හොයන්න බෑ. රෙදි කෑලි ඔය කුණු ගොඩවල වලින් එකතු කරගෙන ඒව කපලා මහලා සෝදලා පඳු ගැහුවට පස්සේ තනිකර සිවුරු පාටම තමයි. එතකොට අදටත් පාංශුකුල සිවුරු පාවිච්චි කරන ස්වාමීන් වහන්සේලා වැඩ ඉන්නවා. අපිත් එක්ක එකට ඇසුරු කරලා අපි කතා බහ කරලා අපි ඒ ක්‍රමයටම පාංශුකුල සිවුරටම නැඹුරු වෙච්ච ස්වාමීන් වහන්සේලා ඉන්නවා පින්වත්. එතකොට දැන් එහෙම ස්වාමීන් වහන්සේ නමකට නිකන් හරි හිතුනොත් මම මෙහෙම පොරවන් ඉද්දි මේ මිනිස්සු දන්නේ නැනේ මේක පාංශුකුල සිවුරක් කියලා. දැනගන්නවා නම් මට කොච්චර ගරු කරයිද? දැනගන්නවා නම් කොච්චර සලකයිද? කියලා ඕක නිකන් හරි අඟවන්න මොනවා හරි උපක්‍රමයකින් කියන්න ගියොත් එතෙන්දී පින්වත්නි අර ප්‍රතිපත්තිය තුල ඒ සංවරය පිණිස කරන දේ ඇත්තරම පාංශුකුල සිවුරක් පුරවන්නේ සංවරත්තංච සංවරයක් අර්ථය තියාගෙන. කියන්නේ හොඳ වටිනා සිවුරු පාවිච්චි කරනකොට එතෙන්දී ඒ සිවුර මුල් කරලා මේ සිවුර ලස්සනයි, මේ සිවුර වටිනවා, මේ සිවුර පොරවන් යනකොට යම්කිසි මාන්නකින් ඒ වගේ කෙලෙස් ඇවිස්සනවා නම් ඒ කෙලෙස් සංවර කරන්නනේ දැන් ওই පාංශුකුල සිවුර පෙරෙව්වේ. ඒතර ඒ කෙලෙස් ප්‍රහාණය වෙන්න උදව්වකට තමයි ඒක කරන්නේ. ඉතින් ඒක මේ ලෝකයාට පෙන්වන්න ඉතිමන් ජනෝ ජානාතු ලෝකයා මේ මමත් පාංශුකුල සිවුරක් පාවිච්චි කරන කෙනෙක් කියලා දැනගනිත්වා. ඒ වගේ හැඟීමක් ඇතුව කටයුතු කරනවා නම් බුදුරජාණන් වහන්සේ වදාලා එය නෙමේ මේ බුදුසසුනේ අර්ථය. එහෙම කරන කෙනා කවදාකවත් නිවන් මඟ තුල
අඟලක් නිකන් දශමයක් මොහොතක චුට්ටකටවත් ඉස්සරහට යන්නේ නැහැ. ඒකයි ඔබට මේ අවවාද කරන්නේ. ඒ නිසා පින්වත්නි, ඔබ මේ ධර්ම මාර්ගෙ හික්මෙන්න පටන් ගත්තට පස්සේ පුළුවන් තරම් තමන්ගේ ගුණ අඩුතරමේ තමන්ටවත් කියන්නේ නැති ගානට තමන්ගේ හිත හික්මව ගන්න ඕනේ. මම ඔබට ඒ අවවාදය ආයෙත් කිව්වොත්, තමන්ගේ ගුණ තමන්ටවත් කියන්නේ නැති විදිහට තමයි තමන්ගේ හිත හික්මව ගන්න ඕනේ. අපිට ඒක තමයි හරි අමාරු. මම ඔබට කියන්නම් ඒක කරන්න ඕන ක්‍රමයේ පිළිබඳව පොඩි උපමාවක්. මේ උපමාවෙන් ඔබට තේරුම් ගන්න පුළුවන් තමන්ගේ හිත හික්මවනකොට මේ ධර්ම මාර්ගේ තමන් කොයි විදිහටද ඒ හිතේ සංවරය දිහා බලන්න ඕනේ. ඒ සංවර කරන ප්‍රතිපත්තිය මොන වගේද තමන් හඳුනා ගන්න ඕනේ කියලා ඔබට මේ උපමාවෙන් තේරෙයි. දැන් බලන්න, අපිට සමහර වෙලාවට ඔය පාරවල් වල ඇවිදගෙන යනකොට පාරවල් වල තියෙන අසූචි කකුල් වල ගෑවෙනවනේ, පෑගෙනවා. එතකොට ඒක බල්ලෙක් විසින් හෝ වේවා වෙනත් සතෙක් විසින් හෝ වේවා ඒ පාරේ දාලා තියෙන අසූචි මොන හරි කුණු අපේ කකුලේ කොහරි ගෑවෙනවා. ගෑවුනාට පස්සේ පින්වත්නි, අපි හරිය ලැජ්ජ වෙනවා. ඒක කියන්නේ අපි කැමති නෑ ලෝකෙට ඒක පෙන්වන්න. අපි ගෑවුනේ නැති ගානට ඉන්න බලනවා. දැන් සමහරවිට තමන්ගේ සපත්තුවේ ගෑවිලා තියෙනවා දැක්කොත් එහෙම, එතකොට දැන් තමන් යාළුවෝ ටිකක් හරි පිරිසක් අතරට ගියාම යාළුවෝ අනිවාර්යෙන් ඕක ඇදලා අරන් කතා කරනවා, කාටද පෑගුණේ ගඳක් එනවා කියනවා. එතකොට දැන් තමන් හොඳටම දන්නවනේ තමන්ගේ සපත්තුවේ ගෑවිලා තියෙනවා කියලා. තමන් අත උස්සන්න යන්නේ නැහැ එතෙන්දී. මේ මගේ කකුලේ තමයි ගෑවුනේ කියලා කියන්නේ. යාළුවෝ අහනකොට සමහරවිට තමනුත් ඒකට එකතු වෙලා ඕ කවුරු හරි පාගගෙන ඉන්නෝ කියලා කියයි. මේ තමන් හොඳටම පාගගෙන ඉන්න බව දන්නවා. ඒතර හංගනවා. ඒක ලැජ්ජයි පින්වත්නි. ඒ වගේ අපේ හිතේ තියෙන දැන් මේ කෙලෙස් සංවර කරන්න හෝ කෙලෙස් ප්‍රහාණය කරන්න හෝ මේ නිවන් මඟ තියෙන්නේ. ඒතර කෙලෙස් කියලා කියන්නේ තනිකර අසුචි වගේ. අර බල්ලෙකුගේ හෝ සතෙකුගේ දේ අසුචි ටිකක් කකුලේ ගෑවුනා වගේ, සපත්තුවේ ගෑවුනා වගේ. දැන් අපේ හිතේ තැවරිච්ච මේ කෙලෙස් කියන අසුචි අපි ලැජ්ජ වෙන්න ඕන දෙයක්. එතකොට දැන් මිනිසුන්ට සමහරවිට ඔය කෙලෙස් එක්ක ලැජ්ජාවකුත් නැහැ. එතෙන් වෙලාවට රාගය කිසිම ලැජ්ජාවක් නැතුව ඒ රාගය ලෝකෙට පෙන්වන්න උත්සාහ කරනවා. දැන් ඒ අසුචි ගෑවිච්ච බව පෙන්න යනවා වගේ වැඩක් ඒක. ඔබ හිතන්න මේ කකුලේ තමන්ගේ අසුචි ටික ගෑවිලා මේ යාළුවෝ අතරට ගිහිලා කියනවා, දන්නවද මගේ කකුලේ ගෑවුණානේ මේ බලන්නකෝ මේ කී අර සපත්තුවේ ගෑවිච්ච එක පෙන්නනවා වගේ වැඩ දැන් වර්තමානයේ ඇතැම්ම ඒ කරනවා අපිට පේනවා. ඇතැම් රංගන ශිල්පිනියන්, මේ තරුණ රංගන ශිල්පිනියන් අතර අපිට පේනවා දැන් බහුතරයක් දෙනා ටික පුදුමාකාර රාගයේ අසංවර බව ලෝකෙට පෙන්වන්න හරි ආසාවෙන් උත්සාහ කරනවා. ඒතර දැන් මේවා කොහෙටද යන්නේ? මේ අසංවර බව මේගොල්ලෝ මේ විදිහට ලෝකෙට පෙන්නද්දී වැසිය යුතු තැන් වසාගෙන සිටිය යුතු බොහෝ දේ පෙන්වන්න උත්සාහ කරද්දී ලෝකෙට ඒක මහා ලොකු දෙයක් වගේ හිතාගෙන එක්කෙනෙක් කරාම ඒක නිකන් රැල්ලකට ගිහිලා තවත් අය කරන ගානට අපිට පේනවා මේ වෙද්දි රංගන ශිල්පිනියන් අතරේ තරුණියන් අතරේ මේව පුරුදු වෙලා දැන්. එතකොට දැන් මේකෙදි වෙලා තියෙන්නේ මොකද්ද? සමහර තරුණියෝ ඉන්නවා ඒ තමන් ප්‍රිය කරන චරිත හදාගෙන, මම අසවල් රංගන ශිල්පිනියට කැමති, මං අසවල් නිලියට කැමති. එතකොට ඒ තරුණයන් අර තමන්ගේ කැමති නිලිය ගත කරන දේ ඒ තරුණියන්ටත් සාමාන්‍ය දෙයක් වෙනවා. ඒගොල්ලොත් ඒක අනුගමනය කරනවා. ඒ මානසිකත්වයට හැදෙනවා. ඒතර අද මේ තරුණයෝ තුළ වෙලා තියෙන්නේ මොකද්ද කියලා බලනකොට පේනවා මෙයාලා තමන්ගේ හිතේ ආපු රාගය ලෝකෙට හරි ආසාවෙන් පෙන්වන්න උත්සාහ කරනවා. ඉතින් මේවට සමහරලාවට ගීත පවා හදලා අපිට පහුගිය කාලේ මහා ආందోලනාත්මකව මේ හරි ලොකුවට කතා කරනවා. අපි දැක්කා සිල් බිඳගත්තා කියලා එක්තරා ගීතයක් සම්බන්ධව දවස් 6ක්ද කොහෙද ඇතුළත මිනිස්සු මං හිතන්නේ මිලියන කීපයක් මේ රටේ මේ ගීතේ බලුවා කියලා. ඒ ගීතය තුල තනිකර රාගයේ අසංවර බව තිබිලා ඒ රාගයේ අසංවර ගීතය මිලියන ගාණක් දවස් 6කින් විතර බැලුවා කියලා කියනකොට පින්වත්නි අපිට පේනවා මේ මිනිස්සු තුළ මේවා කරන අයත් අර කෙලස් කියන අසුචි ටික ලෝකෙට හරිය ආසාවෙන් පෙන්වනවා මේ බලන්න කියලා. ඒක හරියට මම දකින්නේ අර යාළුවෝ අතරට ගිහිල්ලා තමන්ගේ සපත්තුවේ ගෑවිච්ච අසුචි ටික අනිත් අයට මේ ඒගොල්ලෝ අහන්නත් කලින් මේ එන්නකො මේ බලන්නකො මේ මගේ සපත්තුවේ ගෑවුනා කියලා පෙන්නනවා වගේ වැඩක්.
නමුත් අපි ඇත්ත කතාව අසුචි හංගනෝනේ ලැජ්ජයිනේ. ඒ වගේ මේ රාගය කියන්නේ පෙන්න යන්න ඕන එක නෙමෙයි, මේක හංග ගන්න ඕන ලැජ්ජ දෙයක්. ද්වේෂයත් ඒ වගේ. අපි දන්නවා දැන් දේශපාලකයෝ ගත්තට පස්සේ දේශපාලකයෝ සමහරු පුරුදු වෙලා ඉන්නවා. දැන් ඇතැම් දේශපාලකයෝ අපිට මතකයි රාගෙ පෙන්වන්න උත්සාහ කරන දේශපාලකයෝත් හිටියා. ඒගොල්ලෝ ප්‍රසිද්ධිය කියනවා අපේ තාත්තත් මං වගේ තමයි, ඒ නිසා මගේ චරිතෙත් ඒ වගේ, මගේ පුතත් යන්නේ ඒ පැත්තට කියලා එහෙම ප්‍රසිද්ධිය කතා කරපු දේශපාලකයෝත් හිටියා. ඒ කියන්නේ යා රාගේ හරි නිකන් ලොකු දෙයක් කියලා පෙන්වන්න උත්සාහ කරනවා. ඒතකොට එයාගේ දරුවා වුණත් ඒ පැත්තට යන්නේ. ඒ අර තමන්ගේ කකුලේ ගෑවිච්ච අසුචි ලෝකෙට පෙන්වන්න උත්සාහ කරනවා වගේ. ඒතර ඇතැම් දේශපාලකයෝ තමන් තුළ ඇති වෙන ද්වේෂය ලෝකෙට පෙන්වන්න උත්සාහ කරනවා මහා ලොකු දෙයක් වගේ. ඒ ද්වේෂය නොයෙක් කරුණු වලින් පෙන්නමින් තමන් සමහරවිට පාර්ලිමේන්තුව ඇතුළේ පවා තමන්ගේ ද්වේෂය හරි ලොකු දෙයක් විදිහට ඇතැම් මාධ්‍යවේදීන්ට බනිමින්, ඒ වගේම ඇතැම් තමන්ගේ මතයට විරුද්ධ දේශපාලකයන්ට බනිමින් ඒ ද්වේෂය හරි ලස්සනට මහා ආඩම්බර දෙයක් විදිහට පෙන්වන්න උත්සාහ කරනවා. අපි දකින්නට ඕනේ පින්වත්නි, ද්වේෂය කියන්නේ අසුචි වගේ, කුණු වගේ. එතකොට මේ ද්වේෂයත් අපි ආසාවෙන් ලෝකෙට පෙන්නනවා කියලා කියන්නේ, ඒක ලොකු දෙයක් වගේ පෙන්නනවා කියලා කියන්නේ අපි අපේ කකුලේ ගෑවිච්ච අසුචි ටික ආසාවෙන් ලෝකෙට පෙන්න යනවා වගේ. මේ බලන්න මගේ කකුලේ අසුචි ගෑවිලා, මේ බලන්නකෝ ඔයගොල්ලෝ එන්නකෝ කිය පෙන්න යනවා වගේ වැඩක් කියලා අපි දකින්න ඕනේ. එතකොට දැන් මේකෙදි එහෙනම් අපි මේ අසුචි ටික ගෑවුනහම ඒ අසුචි ටික හංගගෙන තියාගෙන ඉන්නෙත් නෑනේ. ඔබ එතනත් එහෙම හිතන්න. දැන් අපේ කකුලේ ගෑවුණා. ඊට පස්සේ අපි දැන් ලෝකෙට හංගනවා. හංගන බව ඇත්ත. ඒ කියන්නේ හංගනවා කියන්නේ මම ඒකෙන් අදහස් කළේ අපි තුල ඇති වෙන රාගය, ద్వේෂය ලෝකෙට ආසාවෙන් මේ ලොකු දෙයක් කියලා පෙන්න යන්නේ නැහැ කියන එකයි. හැබැයි එහෙමයි කියලා පින්වත්නි හංගගෙන තියාගෙන ඉන්නෙත් නෑනේ මේක. දැන් කකුලේ ගෑවිච්ච අසුචි ටික අපි තියන් ඉන්නවද ආසාවෙන්? අපි අර තියෙන මොහොතට හංගගෙන ඉන්නවා වගේම ඒකට බයයි, ඒක අකමැති, ලෝකේ දැනගත්තම ලැජ්ජයි. හැබැයි එහෙම කියලා අපි සපත්තුවේ මේක මම දැන් උදේ වැඩට යන අතර ගෑවිච්ච එකක් නම් මම අද වැඩ ඇරිලා යන ගෙදර යනකොට මම මේක තියාගෙන ඉන්නවා. පුළුවන් නම් හෙට වැඩට එනකොටත් මේක මෙහෙම්ම තියාගෙන ඉන්නවා. එහෙම අපි අසුචි ටික තියාගෙන ඉන්න උත්සාහය කරන්නේ නැහැනේ. හංගනවා වගේ මේක කොහොම හරි ඉක්මනට අයින් කරගන්නත් බලනවා. අපි කවදාක්වත් මේ වැඩට යනකොට ගෑවිච්ච එක වැඩපොළට යනකොටත් එහෙම්මම ඒක ගාගෙන කිසිම ප්‍රශ්නයක් නැතුව, කියන්නේ මං කියන්නේ දැන ඒ ගාගෙන එහෙම යන්නේ නැහැ. වැඩපොළට යන්න කලින් මේක කොහොම හරි පිරිසිදු කරගන්න බලනවා. ඊට පස්සේ පින්වත්නි කවදාක්වත් ඒ වගේ උදේ ගෑවිච්ච එක හවස වැඩ ඇරලා එනකොනුත් ආසාවෙන් තියාගෙන ඉන්නේ නැහැ. ඒක ආයි ගෙදර යනකොට ගෙදරටත් ආසාවෙන් ගෙනියන්නේ නැහැ. අපි කිව්ව විදිහට පහුවදා වැඩට යනකොනුත් සතියක් විතර වැඩට යනකොනුත් අනේ මේක පරිස්සමින් තියෙන්න ඕනේ කියලා එහෙම පරිස්සම් කරේ නැහැ. ආන් ඒ වගේ තමයි මේ කෙලෙස්, මේ ඇලීම්, මේ ගැටීම්, මේවා තනිකර අසුචි වගේ නම් අපි එතකොට මේ කෙලෙස් තනිකර අපේ ජීවිතය තුළ පුළුවන් තරම් ඉක්මනට අයින් කරන්න ඕනේ කියන මානසිකත්වය අපේ හිතේ හැදෙන්න ඕනේ. ඒක පැවිද්දෝ හැටියට අපිටත්, ගිහියෝ හැටියට ඔබටත්, අපි දෙගොල්ලටම පින්වත්නි ද්වේෂයෙන් අපි කොච්චර මට්ටු වෙනවද? දැන් මේ දේශනේ කරා කියලා ඔයත් හිතන්න එපා ගෞතම මහඳුරන පොඩ්ඩක්වත් ද්වේෂ නැති කෙනෙක් වෙන්නේ, පොඩ්ඩක්වත් රාගෙ නැති කෙනෙක් වෙන්නේ නැති. නෑ, අපිටත් රාගෙ තියෙනවා, අපිටත් ද්වේෂෙ තියෙනවා. රාගෙ ද්වේෂෙ තියෙන හින්දා තමයි සංවරයක් ඕනේ අපිට. රාගෙ ද්වේෂෙ තියෙන හින්දා තමයි අපිට ප්‍රහාණයක් ඕනේ. එතකොට තියෙනවා, තියෙන එක නෙමෙයි ප්‍රශ්නේ. තියෙන එක අයින් කරන්න නැති එකයි ප්‍රශ්නේ. අපි අයින් කරන්න උත්සාහ කරන්නේ නැත්නම් ඒකයි ප්‍රශ්නේ. ඒ කියන්නේ ඔබේ සපත්තුවේ අසුචි ටික ගෑවිච්ච එක නෙමෙයි ප්‍රශ්නේ. ගෑවිච්ච එක ප්‍රශ්නයක් කරගන්න එපා. ඔබ ඒක තවදුරට ආසාවෙන් පරිස්සම් කරනවා නම් අන්න ඒක තමයි පින්වත්නි ප්‍රශ්නේ. ඔබ ඒක හරි ආසාවෙන් පහුවදාටත් සපත්තු එහෙමම ගාගෙන හෙටත් මං මේ විදිහටම වැඩට යනවා කියලා හිතන් ඉන්නවනම් ඒක තමයි ප්‍රශ්නේ. ඒ කියන්නේ අපේ හිතේ තියෙන ඇලීම, අපේ හිතේ තියෙන ගැටීම, මේ තරහ, මේ රාගය මම ආසාවෙන් මේක තව තවම වැඩි කරගන්න ඕනේ, මේක මං තව තව පරිස්සම් කරගන්න ඕනේ කියලා හිතනවනම් ඒක තමයි තියෙන ප්‍රශ්නේ. දැන් අපි දන්නවා මිනිස්සුන්ගේ හිතවල තියෙන කෙලෙස් සමහර වෙලාවට තමන්ට තමන්ගේ ජීවිතේ ගත කරන්න ඒ කෙලෙස් තව ඕනි කියලා හිතන සමාජයක් හැදිලා තියෙන්නේ දැන් ඇතැම් වෙලාවට. අපි රාගය පැත්තෙන් ගත්තොත් රාගය තව වැඩි වෙන්න ඕනි කියලා හිතන සමාජයක් තියෙනවා. ඇතැම් අපි දකිනවා අපි ඔය සමහර ආහාර වර්ග, පළතුරු වර්ග, මේ වගේ දේවල් නිකන් ඒව ගැන කතා කරනවා. මේ දේ කෑවොත් තව රාගය වැඩි වෙනවා.
මේ දේ බිව්වොත් එහෙම තව රාගෙ වැඩි වෙනවා. ඒව නිකන් වැඩි කරන්න බෙහෙතුත් හදලා තියෙනවා. මේ බේත් බිව්වට පස්සේ රාගෙ තව ඇවිස්සෙනවා. රාගෙ වැඩි වෙනවා. රාගෙ බොහෝ වෙලා තියාගන්න පුළුවන්. ඉතින් ඒ වගේ පින්වත්නි කෙලෙස් තියාගන්න, කෙලෙස් වැඩි කරගන්න ආස කරන සමාජයක් නේ මේක. ඒක අපි දකිමු අර සපත්තුවේ ගෑවිච්ච අසූචි ටික තව ටිකක් වෙලා වැඩිපුර තියාගන්න ආස කරනවා වගේ. ඒ අසූචි ටික තව වැඩි කරගන්න. දැන් ගෑවුනා සපත්තුවේ. තව මදි. තව ටිකක් ගාගෙන ඉන්න ඕනේ කියලා ආයෙ ගිහිල්ලා තව ගාගෙන ඉන්නවා. ආන්න එහෙම සමාජයක් අද හැදිලා තියෙන්නේ. එතකොට අපි පින්වත්නි මේ කෙලෙස් වලින්ම සතුටු වෙමින් කෙලෙස් වලින්ම තමන්ගේ ජීවිකාව ගෙනියන අයම කොච්චර මේ සමාජය අපිට පේනවද? විශේෂයෙන්ම ඔය චිත්‍රපටයේ ටෙලිනාට්‍ය ආදී දේවල් වල නවකතා ආදී තුල තනිකරම මිනිසුන්ගේ රාගය අවුස්සවුස, ද්වේෂය අවුස්සවුස කියන්නේ මිනිස්සු තුලත් අවුස්සනවා. ඒවා ලියන අය තුල ඒගොල්ලන්ගේ හැඟීමම මේක පුළුවන් තරම් ඇවිස්සෙන විදිහට තමයි අපි කරන්න ඕනේ කියලා. ඒ මිනිස්සු කරපු එක නෙමෙයි ප්‍රශ්නේ. ඒකට එච්චර ඇලුම් කරගෙන ඇයි මේ නරඹන්නන් මේ තරම් නරඹන්නේ? ඒ නරඹන එක තුලක් තියෙන්නේ මේ මිනිස්සු හරිය ආසයි මේ අසූචි වැඩි කරගන්න. මේ මිනිස්සු හරිය ආසයි තව ඇලෙන්න. මේ මිනිස්සු හරිය ආසයි මේ චිත්‍රපටි බලලා ඒවා තුල තමන් සමහරට ප්‍රිය කරන චරිතයට දුෂ්ටයා ඇවිල්ලා දුෂ්ටකම් කරනකොට ඒ දුෂ්ටයා කෙරෙහි ගැටි තව ගහන්න ඕනේ මෙයාට, තව මරන්න ඕනේ මෙයාට කියලා ඒ දුෂ්ටයා ගැන මරණ චේතනා, ගහන චේතනා තමන්ගේ හිතේ ඇති කරගනිමින් මේ චිත්‍රපටි තුලින් ද්වේෂය අවුස්ස ගන්න. ඒතර මේ හැම දෙයකම තියෙන මොකද්ද? මිනිස්සු හරිය ආසයි මේ වින්දනයක් නාමයෙන් ද්වේෂය, රාගය අවුස්ස වැඩි කර ඒක පවත්වගෙන යන්න. ඉතින් මේකේ තේරුම තමයි කකුලේ ගෑවිච්ච අසූචි හරිය ආසයි තව වැඩි කර තවත් බොහෝ වෙලා මේක තියාගෙන යන්න. ඉතින් එතකොට ඔබ පින්වත්නි තේරුම් ගත යුතු වෙන එකම කාරණාව තමයි මේ Brahmacharya, මේ නිවන් මඟ, මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල පෙන්වලා දෙන සංවරය සහ ප්‍රහාණය අර්ථය කරගත්ත වැඩපිළිවෙල. එහෙනම් තියෙන්නේ තනිකර මොහොකටද? කකුලේ ගෑවිච්ච අසූචි ටික ඉවත් කරනවා වගේ වැඩපිළිවෙලක්. එහෙනම් නිවන් මඟ යනු මේ දුකෙන් මිදෙන්න අවශ්‍ය ඒ ගමනට සංවරයක් හදාගන්න, ප්‍රහාණයක් හදාගන්න තියෙන කෙලෙස්ම සංවර කර කෙලෙස්ම ප්‍රහාණය කර යෑමම අර්ථ කරගත්ත දෙයක් නිවන් මඟ. එතකොට ඔබ ඒ නිවන් මඟ කොයි විදිහටද ගත කරන්න ඕනේ කියන එකත් අර සපත්තුවේ ගෑවිච්ච අසූචි ටිකෙන්ම හිතන්න. කොහොමද ඒ හිතන්නේ? දැන් ඔබ මේ වෙලාවේ පින්වත්නි මෙහෙම හිතමු. ඔය ගෑවිච්ච දේ අපි හොදගන්න යනවනේ. කියන්නේ කරාමයක් ළඟට යනවා. එහෙම නැත්නම් තනකොළ ටිකක් තියෙන තැනක හරි ගිහිල්ලා පිහිනවා. දැන් ඔය පිහින්න ගියාට පස්සේ එහෙම නැත්නම් සෝදන්න ගියාට පස්සේ අපි එතෙන්දි කොහොමද කටයුතු කරන්නේ? අපි දකිනවා සමහර ඔය කකුලේ ගෑවිච්ච දෙයක් තනකොළ පිස්සක එහෙම පිහිනකොට නිකන් අර ඇවිදන් යනවා වගේ හිමීට නිකන් ඒක ගාගා යන්නේ නිකන් ගාන්නේ නෑ වගේ පේන ලෝකෙට. අකමැති මේ තනකොළ පිස්සේ ගානවා කියලා පෙන්නන්නේ. එතකොට දකින්න මෙයා කකුලේ අසුචි ගාගත්තා කියලා. ඒක පෙන්නන්න අකමැතිකමට හොරෙන් අර හිමීට ඇවිදගෙන ගාගෙන යනවා. දැන් එතකොට හංගුවනේ. ඒ පිරිසිදු කරන වැඩපිළිවෙල හැංගුවා. හොදද්දිත් එහෙමයි. හංගනෝ. එහෙම පින්වත්නි හංග ඕක අසුචි ටික ඉවත් කරගන්න උත්සාහ කරන හිතක් අපිට තියෙනවා කියලා ඔයයන්ට තේරෙනවනේ. ඔබ දැක්කොත් ඒ කකුලේ ගෑවිච්ච අසුචි වගේ තමයි එහෙනම් මේ ඇලීමයි ගැටීමයි කියන එක. එතකොට ඔබ ඒ ඇලීම ගැටීම ඉවත් කරන වැඩපිළිවෙලත් හරියට අර කකුලේ අසුචි ඉවත් කරන්න කටයුතු කළා වගේම තමයි කටයුතු කරන්නේ. දැන් අපි මෙහෙම කියමු. ඔය තනකොළ පිස්සේ හරි කරාමෙට අල්ලලා හරි හැංගි හොරෙන් අනේ කවුරුත් දකින්න එපා. කාටවත් මේක පේන්න එපා. මම අසුචි මෙහෙම ගෑවිලා පිස්සා කියලා කවුරුත් දැනගන්න එපා කියලා අපි එහෙම හිතකින් යෝක කළේ. ඒතර ඒ වගේ තමයි මේ Brahmacharya මේ නිවන් මඟ හැසිරෙනකොටත් අර බුදුරජාණන් වහන්සේ වදාළ ඉතිමන් ජානෝ ජානාතු ලෝකයා මාව මම මෙහෙම කරනවා කියලා දැනගනිත්වා කියන හැඟීමක් නැතුව කරන්න ඕනේ. ඒ නැතුව කරනවා කියන්නේ ඒතර අපි ඇයි සීල් රකින්නේ? අපි සීල් රකින්නේ පින්වත්නි සීලය කැඩෙන තැන අපිට තිබුණේ අසංවරයක්. ඒ අසංවරය නැති කරන්න තමයි අපි සීල් රකින්නේ. ඒතර අසංවරය අසුචි වගේනේ. ඒතරයි අපි භාවනා කරන්නේ. අපේ හිතේ තියෙන නොහික්මුණු අසංවරයක්. ඒ අසංවරය නැති කරන්න තමයි අපි භාවනා කරන්නේ. ඒතර ඒ අසංවරය අසුචි වගේ. ඒතර අපි අසුචි ටික පිහිනවා වගේ වැඩක් තමයි මේ භාවනා කරනවා කියන එක. අර අසංවරය කියන
සීලය නැති තැන දුස්සීලකම තියෙන තැන තියෙන අසංවරය. ඕනම ශික්ෂාපදයක් බිඳෙන තැන තියෙන්නේ හිතේ ඇතිවෙච්ච ඇලීමක් හරි ගැටීමක් හරි එක්ක ආපු අසංවරයක්. එතකොට ඔය අසංවරයේ අසූචි නම් ඒ අසූචි ටික ඉවත් කරන්න කකුල හොදනවා තනකොළ පිස්සක පිහිනවා වගේ තමයි එහෙනම් සිල් රකින්න තියෙන්නේ. ඉතින් එතකොට සිල් රකින්න කෙනා හරි ආසාවෙන් ලෝකෙට පෙන්වන්න උත්සාහ කරනවා මේ බලන්න මම දැන් සිල් රකින්නවා කියලා. එයා හරියට අර තනකොළ පිස්සේ පිහිනකොට කරාම ළඟට ගිහිල්ලා පිහිනකොට නිකන් පෙන්වන්න උත්සාහ කරනවා වගේ. මේ එන්න බලන්න මේ මම කකුලේ ගෑවිච්ච දැන් මේ පිහිනව මේ තනකොළ පිස්සේ එන්න මේ බලා ගන්න කියලා නිකන් ආසාවෙන් පෙන්න පිහිනවා වගේ වැඩ. ආසාවෙන් කරාමේ ළඟ හොදනකොට ලෝකෙට පෙන්න මේ මම හොදනවා මේ බලන්නකෝ ඇවිල්ලා කියන වගේ වැඩක්. ඒ සිල් රකින්න එක පෙන්නනවා නම් ඒ භාවනා කරන එක පෙන්නනවා නම් ඉතින් එතකොට පින්වත්නි අපිට මේ ධර්මයේ හැසිරෙන ඕනම තැනකදී වීරියක් ඇති වුනහම ඒ වීරිය ලෝකෙට කී යනවා නම් දැන් සමහරු අපිට පේනවා වීරිය ගැන පවා හරි ආසයි කියන්න. දැන් ධර්මයේ හැසිරෙන එකට ගුණධර්ම වඩන අය මේවා වීරිය පිළිබඳව ගුණ කියන එක නෙමෙයි මම කියන්නේ. වීරිය කතා කියලා දස කතාවල වීරිය කතා කරන එකක් තියෙනවා. වීරියවන්ත විදිහට හැමදේම කතා කරන්න ඕනේ. එහෙම නෙමෙයි සමහර කෙනෙක් යම්කිසි මොහොතක ආපු වීරියකට තමන්ගේ හිතේ ආපු අකුසලයක් දුරු කළා නම් ඒ දුරු කරපු එක ගැන කියනවා පිරිසට. මට මෙහෙම ඇවිල්ලා මම මෙහෙම දුරු කළා කිය. එතකොට පින්වත්නි ඒ දුරු කළා කියන එක කල්යාණ මිත්‍රයෙක් අභියස කියන එක වෙනම කතාවක්. නමුත් ඒ දුරු කළා කියලා කියන එකේ නෙමෙයි දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ. ඒ කියන අරමුණ. දැන් අපි ගත්තොත් බුදුරජාණන් වහන්සේගේ කාලේ එක ස්වාමීන් වහන්සේ නමක් පින්වත්නි ඔය කුටියක් හදාගන්න ගිහිල්ලා ගහක් කපනවා. දැන් මේ ගහ කපන්න ලෑස්ති වෙනකොට ඒ ගහේ හිටියා බූමාට දෙවඟනක්. ඒ දෙවඟනත් ළඟ හිටිය දරුවෙක්. දැන් අපි ඕපපාතිකව දෙවිවරු පහලනකොට කතා කරනවානේ. ඒ ඕපපාතික දෙවිවරු හැටියට කතා කරද්දී දැන් මෙතන මේ විශේෂ තැනක්. එතෙන්දී පොඩි දරුවෙක් ඉන්නවා මේ දෙවඟන අතේ. ඒ තමන්ගේ දරුවා. ඒකට දෙවඟනගේ දරුවා ඉන්න හින්දා දරුවත් එක්ක මේ විමානේ ඉන්න හින්දා මේ විමානේ කපන්න එපා ඔබ වහන්සේ වෙන ගහක් හොයාගන්න කියලා ස්වාමීන් වහන්සේට කියද්දී ඒ කෙනෙක් චුට්ටක්වත් කන් දුන්නේ නැහැ. හාමුදුරුවෝ එහෙම්ම මේ ගහ කැපුවා. ඒ ගහ කපනකොට පින්වත්නි අර දෙවඟනගේ වඩාගෙන හිටපු දරුවාගේ අතක් කැපෙනවායි කියනවා. දැන් මේ අත කැපුනම මේක නිකන් අතිශෝක්තියක් වගේ වත්තන්න හිතේ මේක පැහැදිලිවම සූත්‍ර පිටකෙත් තියෙනවා විනය පිටකෙත් තියෙනවා. ධම්මපදයේ ගාථාවකටත් අදාළයි මේ සිදුවීම. ඒ වගේම මේක විනය පිටකයේ ශික්ෂාපදයක් සංඝයාට පනවන්නත් බලපාපු සිදුවීමක්. මේක කෙලිම ත්‍රිපිටකයේ තියෙන පෙළට අයිති කතාවක්. එතකොට මේ දෙවඟනගේ දරුවාගේ අතහානි වෙනකොට මේ භික්ෂුව ගහ කපපු එකෙන් දෙවඟනට ඒ වෙලාවෙම හිතනවා මේ භික්ෂුව උස්සලා පොලේ ගහන්න. භික්ෂුව එතනම මරලා දාන්න. දෙවඟනගේ හිතේ ආපු තරහ ඔබ හිතා ගන්නකෝ. දෙවරු භික්ෂුන්ට කොච්චර ගරු කරනවද? දැන් මේ හාමුදුරුවෝ ගොඩක් එම දුස්සීල විදියට හිටපු කෙනෙක්වත් නෙමෙයි. ඒකට ඒ හාමුදුරුවන්ව එතනම මරනවා කියලා හිතෙච්ච මේ දෙවඟන ආයි හිත සංවර කරගන්න. ඒ ආපු තරහ එවෙලෙම පාලනය කරගන්නවා. අන්න පාලනේ අන්න සංවරේ. එතකොට පින්වත්නි ඒ තරහ යටපත් කරගෙන බුදුරජාණන් වහන්සේ මුණ ගැහිලා ගිහින් කියනවා ඇත්තටම ඇයට එක කියන්න ඕනුනේ මේ භික්ෂූන් මෙහෙම ගස් කොළන් කපන්න ගියොත් ඒ වනාන්තරවල ඉන්න භික්ෂුවකට ඒ ගස් කැපීම නිසා ඒ කැලෑවල ඉන්න දෙවියන්ට යම් කිසි විදියකට භූමාට දෙවිවරුන්ට යම් බලපෑමක් කරදරයක් වෙන හින්දා දැන් පැහැදිලිවම මේ තමන්ගේ දරුවට පවා කරදරයක් වුණා. ඒ හින්දා ඒ දෙවඟන ගිහිල්ලා කියනවා අනේ ස්වාමීනි අසවල් භික්ෂුව මෙහෙම දෙයක් කළා. මං එපා කියද්දි කැපුවා. ස්වාමීනි ඒ වෙලාවේ මට මගේ දරුවට මේ විදිහ විපතක් වුණාම ඒ භික්ෂුව එතනම පොලේ ගහලා මරලා දාන්න තරම් මට තරහක් ආවා. මම ආයෙ කල්පනා කළා. මම මොකටද දැන් මගේ දරුවාගේ අතහානි වුණා මදිවට මේ භික්ෂුව මරලා මම තවත් මගේ ජීවිතයට හානියක් කරගන්නවා. ඒ කර්ම ගෙවන්න මං ආත්ම ගානක් ඊට පස්සේ ඉපදී මං තවත් හානි කරගන්නවා මගේ ජීවිතයට. ඉතින් මගේ දරුවාගේ අතහානි වුණා මදිවට මම තවත් හානි කරගන්න මොකටද කියලා ඒ වෙලාවම ස්වාමීනි මගේ හිත මං හික්ම ගත්තා. මං ඒ තරහ පාලනය කරගත්තා. ඒ තරහ ඒ වෙලාවේ මම ඉවත් කරගත්තා. දැන් මේ දෙවඟන මේක කියනකොට බුදුරජාණන් වහන්සේ එතෙන්දී ඇයට කිව්වේ නෑ ඔබ මේ වීරිය වඩලා කෙලෙස් සංවර කරලා දැන් මේක මේ ලෝකෙට කියන්න එපා. ඕක මේ හංගගෙන කරන්න කියලා එහෙමම එතෙන්දී කිව්වේ නෑ. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ දෙවඟනට ප්‍රශංසා කරනවා. සාදු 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 ඔබ
යුද්ධයක් දින්න වගේ මේ තරහ තමන්ගේ හිතෙන් යටපත් කරගත්ත එක කියලා බුදුරජාණන් වහන්සේ හරි අපූර්වට ප්‍රශංසා කරනවා. ඒ ප්‍රශංසා කරන ගාථාව තමයි ධම්මපදයේ තියෙනවා කිව්වේ. ඒතකොට දැන් මේ සිදුවීමත් එක්ක අර භික්ෂුවට එන්න කියලා ඇත්තද කියලා අහලා සමස්ත සියලු සංඝයාටම අචිති ආපත්‍යක් විදිහට ශික්ෂාපදයක් පනවනවා. ගස්කොලන් කපන්න තහනම්, ගස්කොලන් සිඳින්න තහනම්. දැන් මේ ශික්ෂාපදේ සමහරු හිතාගෙන ඉන්නේ අර නිගණ්ඨනාථ පුත්තයන් කිව්වනේ ඔය ගස්කොලන් වලට පණ තියනවා කියලා. දැන් මේ නිගණ්ඨනාථ පුත්තගේ මතයට ගරු කරලා ගස්කොලන් කපන්න එපා කියලා බුදුරජාණන් වහන්සේ සිල්පදයක් පැනෙවුවා කියලා සමහරු හිතන් ඉන්නේ. නමුත් මේ ශික්ෂාපදේ පනවන්න හේතුනේ නිගණ්ඨනාථ පුත්තගේ කතාවක් නෙමෙයි, ඔය දෙවඟන කියපු කතාව. එතකොට පින්වත්නි, ඒ වගේ කල්යාණ මිත්‍ර උතුමන් වහන්සේ නමකට ගිහිල්ලා ස්වාමීනි මම මෙතෙන්දි මෙහෙම හිත හික්මෝ ගත්තා කියලා කියන එක සාමාන්‍ය දෙයක්. ඒක නෙමෙයි මේ කියන්නේ. ඔබ පින්වත්නි ධර්මයේ හැසිරෙන ওই විදියට වීරිය වඩමින් සිහිය පවත්වමින් ඒක ඔබ ලෝකෙට පෙන්නලා ලෝකයෙන් ප්‍රශංසා ගන්න ආසාවෙන් ලෝකයාට පෙන්න යනවා නම් අන්නේ වරද මේ කියන්නේ. එය ඔබ අද ඉඳලා දකින්න උත්සාහ කරන්න. මම මේ සිල් රකින්නේ හිතේ තියෙන අසූචි නම් වූ කෙලෙස් ඉවත් කරන්න සංවරය පිණිස. මම මේ භාවනා කරන්නේ, මම මේ සිහිය පවත්වන්නේ, මම මේ වීරිය වඩන්නේ, මම මේ හැමදේම කරන්නේ හිතේ සංවරය හදාගන්න, මේ අසූචි නම් වූ කෙලෙස් ඉවත් කරන්න. ඒතර මම මේක කොහොමද කරන්න ඕනේ? අපේ කකුලේ අසූචි ගෑවුනාට පස්සේ අපි ඒක හොදන්නේ හැංගි හැංගි හොරෙන් වගේ. මමත් එහෙනම් මේ සීල් රකින්න ඕනේ, භාවනා කරන්න ඕනේ, වීරිය වඩන්න ඕනේ, සිහිය පවත්වන්න ඕනේ හැංගි හොරෙන්. ඒක හොරෙන් කරනවා කියලා කියන්නේ ලෝකෙට පෙන්න කරන්න එපා කියන එකයි. ඒතර ලෝකෙට කියලා ලෝකයා මම මේ විදිහට කරනවා කියලා දැනගනිත්වා කියන සිත අයින් කරගන්න කියන එකයි. හරියට අර තනකොළ පිස්සේ පිහිනකොට අනේ ලෝකයා මම මේ කකුල පිහිනවා කියලා දැනගන්නකෝ කියලා අපිට හිතුන්නේ වගේ. ඒතර ඔබට පින්වත්නි මේ පඨම ජන කුහන සූත්‍රය බුදුරජාණන් වහන්සේ නිවන් මඟ සඳහා තාම ශ්‍රද්ධාවෙන් ශ්‍රාවකෙක් අවංක විය යුත්තේ කෙසේද කියන එක ගැන පෙන්වා දුන්නු මේ උතුම් සූත්‍රය ඔබේ ධර්මයේ හැසිරෙන ධර්ම මාර්ගය අවංක වන්නටම හේතු වේවා කියලා ඔබට සංවරත්තංච පහනත්තංච සංවරයයි ප්‍රහාණයයි පිණිසම තමන් කරන සියලු දේ හේතු කරගනිමින් එය තවත් අසංවරයක් පිණිස හේතු නොවන්නටම ඒකාන්තයෙන්ම තමන්ගේ වීරිය සිහිය නුවණ දියුණු කිරීම උපකාර වේවා කියලා අපි ආශිර්වාද කරනවා. සාදු සාදු සා. ඔබට පින්වත්නි මේ දේශනාවෙම තවත් සාකච්ඡා කළ යුතු කොටස් මේ ප්‍රවෘත්ති විකාශයෙන් අනතුරුව මීළඟ හෝරාව පුරාමත් ධර්ම සාකච්ඡාව විදියට සිත්නේ තසපුව සාකච්ඡාවට සහභාගී වෙන්නට පුළුවන්. අද දවසේ පින්වත්නි දායකත්වය දරන්නේ කඩවත ගෝණහේන රුප්පාගොඩ පාරේ අංක 146න් 17 ඒ නිවසේ පදිංචි යූ හෙට්ටිආරච්චි ඇතුළු පින්වත් පවුලේ සියලු දෙනා විසින් ඒ ඇත්තෝ අරමුණු කරගන්නවා 2015 දෙසැම්බර් 8 වෙනිදා අභාවත් ප්‍රාප්ත වූ ඉහළ බියන්විල ශ්‍රී පේමානන්ද විද්‍යාලයේ ආචාර්යනි රේණුකා ශාන්ති වෑවල පඬිත මහත්මියට සහ මීට වසර 38කට පෙර වියෝ වූ ගිල්මන් වෑවල පඬිත පියාණන්ටත් වසර 17කට පෙර අභාවයටපත් කාර්යවසම් පතිරගියේ සීතා මෑණියන්ටත් මීට මාස 11කට පෙර වියෝ වූ ජිනදාස හෙට්ටිආරච්චි පියාණන් ඇතුළු මියගිය සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කරන්නට බලාපොරොත්තු වෙනවා. සුජීවත්ව සිටින සියලු දෙනාටත් ආශිර්වාද ප්‍රාර්ථනා කරගෙන ඒ ඇත්තන් විසින් ඊටාම් ශ්‍රද්ධාවෙන් යූ හෙට්ටිආරච්චි ඇතුළු පින්වත් පවුලේ සියලු දෙනාගේම ඒ සියලුම සත්තරමුණු එයා අයුරින්ම සඵල වේවා කියලා අපි ආශිර්වාද කරනවා. දෙවියෝ සතුටින් මේ පින් බලෙන් දෙව්ලොව සැනසෙත්වා, සසරගත සියලු ඥාතියෝ මේ පින් බලෙන් පරලොව සැනසෙත්වා. net fm අධිපතිතුමන් ප්‍රධාන කාර්ය මණ්ඩලයේ පින්වත් සියලු දෙනාටත් සිත්නේ තසපෝ ඊටාම මෙත්සිතින් දහමටම සිත් යොමු කරගෙන ශ්‍රවණය කළ ඔබ හැම දෙනාටමත් මෙලව හිතසුව පිණිසම වේවා, පරලෝ සුගතිය පිණිසම මේ පින් හේතු වේවා. සැමට ධර්මාවබෝධය ඉක්මන් කරගන්නටද මේ දේශනය සහ මේ පින හේතු වේවා කියලා කවුරුත් සාදු කියන්නේ. ආකාසට්ටාච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ශාසනං චිරං රක්칸තු දේශනං චිරං රක්칸තු ත්වං සද්ධාති.